සුබ දවසක්. අද ඔයාලත් එක්ක මම හදන්න යන්නේ ෆුංගි ත්‍රිෆලාත. ෆුංගි කියන්නේ හතු වලට හතු ಜಾති ගොඩක් තියෙනවා. හතු වලින් ගොඩක් ගණන් හතු එකක් තමයි ෆුංගි පොර්චීනි කියන්නේ. හරිම සුවඳ තියෙන හරිම රස හතු වර්ගයක්. සාමාන්‍යයෙන් කිලෝ එකක් යුරෝ 20ක් කියන්නේ ඒ වගේ ප්‍රමාණයක් විතර වෙනවා හොඳ හතු එකක් නම්. ඉතින් මම නම් එහෙම එකක් නෙවෙයි සාමාන්‍යයෙන් අරන් තියෙන. නිතරම ගොඩක් කාලට හදන්න ගන්න ඉතාලියාවේ ගන්න එකක් තමයි ෂැම්පෙඤ්ඤෝන් කියන එක. සුදු පාට වල දැකලා ඇති බෝල පාට වගේ තියෙනවා. ඒකෙන් තමයි ගොඩක් මේ ගොඩක් රෙසිපි හදන්නේ. මම නම් අරන් තියන්නේ අපේ සාමාන්‍යයෙන් අපි ලංකාවේ ගන්න ඔයිස්ටර් ෂෙල්ස් වගේ ඒ වගේ ඒ කිට්ටුවෙන් යන හතු එකක්. ඕනම හතු එකකින් මේ රෙසිපි එක හදන්න පුළුවන් ගැටලුවක් නැහැ. ඔයාලා කැමති හතු එකක් ගන්න. ඔයාලට හම්බ වෙන හතු එකක්. මම ඒ වගේ හතු ග්‍රෑම් 300ක් අරන් තියෙනවා. අපි මේක ඊට අමතරව ගන්න දේවල් ටික මම මුලින් කියන්නම්. ප්‍රෙත්සෙමල් එහෙම නැත්නම් පාස්ලි ටිකක් අරන් තියෙනවා. සුදු ලුණු බික් දෙකක්, ආලියෝ, පෙපරොන්චිනි කරල් දෙකක්, ලුණු ටිකක්, ඔලිව් තෙල් ටිකක්. හතු සාමාන්‍යයෙන් ගත්තාම මෙහි ඉතාලියේදී ගොඩක් කලකට හොදන්නේ නැහැ. මොකද ඒ තත්ත්වවල ඉන්නේ. එකම දේ අපි මේක හරියට අපිට අවශ්‍ය විදිහට සුද්ධ කරගන්න ඕනේ. දැන් අපි මේ වගේ එකනම් මේ වගේ මේ හයිය කොටස අයින් කළා මේ වගේ මේ ටික සුද්ධ කරගෙන පාස්ලි ටික පොඩියට චොප් කරගෙන සුදු ලුණු ටික පොඩියට කපාගෙන අපි ඊළඟ කොටසට යමු. දැන් අපි ඔක්කොම දේවල් ලෑස්ති කරගත්තට පස්සේ මේ වගේ මම පෑන් එක ලිපතියන් තියෙනවා. මේ වගේ එකට ඔලිව් තෙල් ටිකක් පෑන් එක සාමාන්‍යයෙන් අඩියට වැහෙන ප්‍රමාණයට වගේ දා ගන්නවා. ඊට පස්සේ මම මේකට සුදු ලුණු කපාගත්ත සුදු ලුණු ටික මේ වගේ එකතු කරගන්නවා. ඊට අමතරව කොච්චිමිටිස් කරලා කීපයකට කාලා මේ වගේ එකතු කරගන්නවා. අපි මේ ටික චුට්ටක් වෙලා තෙලේ බැදෙන්න අරිමු. බැදෙන්න කියන්නේ රොසලාර වෙන්න. එහෙම නැත්නම් රන්වන් පාට වෙන්න. ඊට පස්සේ අපි ඊළඟ කොටසට අපි ලුණු නෙවෙයි සුදු ලුණු රන්වන් පාට වෙනකොට අපි මේකට සුද්ධ කරගත්ත හතු ටික මේ වගේ එකතු කරගන්නවා. අපිට ඕන මේ වෙලාවෙන් පුළුවන් මේක ලුණු ටිකත් එකතු කරන්න. ඒකල අපි මේකේ විනාඩි කිහිපයක් වැඩි ගින්දරේ පොඩ්ඩක් මේකත් තෙලේ ටෙම්පරාදු වෙන්න අරිනවා. ඊට පස්සේ විනාඩි කිහිපයක් එහෙම ටෙම්පරාදු වුණාට පස්සේ ගින්දර අඩු කරලා හිමීට මේක විනාඩි 15ක් 20ක් විතර කුක් වෙන්න අරිමු. දැන් විනාඩි 20ක් විතර යනකොට මේ වගේ හතු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. අපි මේ වෙලාවට පොඩියට කපාගත්ත පාස්ලි මේ වගේ එකතු කරනවා. එකතු කරලි වෙලා මේක පොඩ්ඩක් කලවම් කර ගන්නවා. මේකත් ඉතින් හරි රසවත් කෑමක් මස් මාළු වගේ දෙයක් එක්ක කොන්තෝරණයක් එහෙම සයිඩ් ප්ලේට් එකක් විදිහට යවන්න. හරිම රසවත් කෑමක්. ඉතින් ඔයාලත් බලන්න හදලා ෆුංගි ත්‍රිෆලාත එහෙම නැත්නම් හතු ත්‍රිෆලාත කියන රෙසිපි එක.